अतको भगवा भिक्खु आमंतेसी स्याकोपन भिक्कवे एक भिक्कुसापी कंकावा विमतिवा बुद्धेवा धम्मेवा संघेवा मग्गेवा पटिपदायवा पुच्छत भिक्कवे मा पच्छावे पटिसायिनो अहुवत्त ती। सद्धर्म श्रवणाभिलाषी गुणबर वासनावंत पिंगत्नी भाग्यवत बुद्रजानन वहन्से नमक लोकेट पहलवेला लोक सत्या किरे करुणाविन लोकेट धर्मी देशना करलतीन विलावक पिंगतु नद दवस में सोदानं वन्ने लखंड सित निवन बुदुबन धर्म देशना मालावे तवत्तिक धर्म देशनावक श्रवणीय करन्नट पिंगत्नी अद दवसे मा विशेष मातृकावक धर्म देशनाव संधा योदागत्ते मे देशनाविधि ओबट मा कियला देनवा अपे लोतुरु बुद्रजानन वहन्से मे संस्कार सहित स्कंद नेत्तम मे स्कंद टिक अतारिन्न सूदानम वेच्च विलावे सदाहटम पारमी पुरागिन आपु गमने लोतुरु बुद्ध वचने अवसान करने विलावे अवसानिदि बुद्रजानन वहन्से कथा करपु वचन ओस्से मे देशनाव विनत् कोणयकट विनत् मानयकट अरगिन यन्न उत्साह करनो पिंगत्नी मा अद दवसे मे उतुम धर्म देशनावट मातृका करपु गाताव विशेषयेन्म मे विलावे मे पवतिन समाज वातावरण्यत् एक्क देशना करन्नट कल्पना कले मा बहोविट दकिनवा मे बौद्ध नेत्तं बुदुदहम अदहन ए निसाने अपि बौद्ध कियला कियन्ने ने लोतुरु बुद्रजानन वहन्से धर्मीय विश्वास करन कर्मय कर्मफलीय विश्वास करन बहोमयक पिंगुतुन समहर संसिद्धे निस्सरह तमंगे श्रद्धाव होलवगन्न गतियक् तमंगे प्रज्ञाव होलवगन्न गतियक् अपिट पेन्न तियेनवा पिंगुतुनि मा मे गन टिकक दिगिन दिगटम विमसल बलुवाम श्रावकयन्गिन एतम धर्मीय हसरेन नति नमुत बौद्ध कियागिन इन्न श्रावकयन्गिन मा विमसल बलुवट पस्से मट पेनुनु लस्सन कारणावक् तियेन मे कारणाव ओबट महात्म महत् वेदगत् पिंगुतुनि मंग एहुवा ऐयि ओगोल्लो बुदुदहमत् एक्क मे वगे गनुदेनुवक् मानसिकव करन्ने पिंगुतुनि वेलावे कियपु एक तमयि दैन स्वामीनि मे समहर रेडिकल मिनिस्सु नेत्तम निरागमिक मिनिस्सु कियनवा वगे मे बुदुदहम एतुले कथा करन्ने अनित्य दुःख अनात्म मरण सत्य मेव महा मलगमक वगे पंसल्लेन उपासक उपासिकावन गेदरट एन्ने अनित्याई दुखाई अनात्मयि किला दैनगेन नं एक धनात्मक चिंतनयक बवट पत्वेन्ने कोहमद पिंगदि मेवट मे अवुरुदु गानकट कलिन अपि उत्तर दीपु कारण अवुरुदु गान मिनिस्सु मे बनहन नेतिकमयि लोकुम वरद मिनिस्सु धर्मीय हसिरेन नेतिकमयि लोकुम वरद केनेक बनहनवन केनेक धर्मीय हसिरेनवन औट तेरेनो अपि मे कथा करन्ने कोच्चर धनात्मक यथार्थवादी चिंतनयक पिलिबंदवद कियला हबे मिनिस्सुंट मेक यथार्थवादी व धनात्मक चिंतनयक केलवा दनेन्ने नेति हेतुव तमयि ए मिनिस्सु मे बुदुदहमिन लबन्न पुलुवन केलवर प्रतिफले पिलिबंदव दन्ने ने अनित्यई दुखई अनात्मई मरणयई अय्यो मेरेनवनि केला कल्पना करा मे मिनिस्सु हितन्ने अने जीविते महा मूसल कल्पनावक कल्पना करनवा वगे मम मीट कलिनुत देशनामक करला तियेनो ओब मूसलेक्त किया मे कल्पनाव मूसलई नं मग हेमदाम कियन कथावा मे कल्पनाव मूसलई नं मतक तियागन्न अन्ने मूसल प्रतिपलयट उरुमकम कियन अवासनावंत मूसलयो अपि एनिसा मे लबेन्न तियेन यथार्थय पिलिबंदव कल्पना किरीम मूसल कल्पनावक बाट पत्वेन्ने मे मे वचने भाविता करन्न वुनाट अहितक कितन्नेपा वर्तमानी मे जनयागे अतर पवतिन महा दुर्धांत वचनयक मेक एनिसा तमयि मे वचने उड नगल मे देशनाव करन्ने पिंगतुनि मा बोहो विट हुवट पस्से मं हेव्वा मे मिनिस्सुंट मिनिस्सुंट कियनवा मे अपिट आध्यात्मिक वशिं सुवयक् नैने बुदुदहमे बोहो विट पांसकूल अरवा मे वगे सांप्रदायिक पिलिगनीमक मिसक सांप्रदायिक सुवयक् मिसक संप्रदायट अब्बैवीमक मिसक स्वामिनी अपिट आध्यात्मिक सुवयक् मेकतुले नै मं हेव्वा एतकोट ओय दैन अन्यागमीकरणीय वीम हेम लोके रटयतुले अपे रटेत वेनवा हरि पोर्तुगीसी कालिनं पटन गत्त 1505 दी एतनी दं अद वेनकम्म ए कौर मुन वचने कोहम क्यूअ मे वैतिंपनी अभी दखला दनगेन विस्तर सहित मे कथाकरणी मे मिन्न मे वगे अंतवादी आगमिक खल्ली समहारक्विट बुदुदहम अदहन मे बौद्ध्यावत बुदुदहम पिलिगन मे बौद्ध्यावत क्रमानुकूल मुलहोदल एदल गन्वकिन कारण यथार्थय तो मंगे हुए ये मेदल गण्य मेदल गण हेतु मुखद अन्न हेतु स्वामी मे बौद्ध अट आध्यात्मिक लभन तीन सोयक अत्र बौद्ध मे आर्थिक वशेन पिरीलाइन आर्थिक वशेन मिरीकिलाइन बौद्ध गुण गुणवशेन मिरीकिला पिरीलाइन हे वै हेमन मे विना तेंगुल गिया पसी इदट
කොයි හරි ඔය තැනකට එක්කන් ගිහිල්ලා බජව්වක් කියලා ගීතිකාවක් දාලා සින්දුවක් කියවලා ගිටාර එකක් ගහලා බොංගෝ එකක් ගහලා හරිද ඕගන් එකක් ගහලා සම්බෝලයි බතු විහරි ටිකක් කාලා එව්වට පස්සේ අර සතියක් ජීවත් වෙන්න අවශ්‍ය කරන උත්තේජනය ලබා දෙනවා ඒ සතියක් ජීවත් වෙන්න අවශ්‍ය කරන උත්තේජනය ලබා දීම තුළ සතියක් ජීවත් වෙන්නට උත්සාහ කිරීම තුළ අන්නේ ආගම Tamange තමන්ට සැනසීම දෙන ආගමක් බවට පත් වෙනවා හැබැයි බුදුදහම කියන්නේ එහෙම එකක් නෙමෙයි බුදුදහම කියන්නේ එහෙම සතියෙන් සතියට අප්ඩේට් කරන වෛරස් ගාඩ්යක් නෙමෙයි මේක එකපාරයි හරියට තේරුම් ගත්තොත් සදහටම සැනසීමෙන් ජීවත් වෙන්න පුළුවන් මාර්ගයක් හැබැයි ඒ එකපාර තනිව තේරුම් ගැනීම සිද්ධ කරන්න වෙන්නේ මගේ පිංගතුණි තමන්ට තමන්ගේ පැත්තට හැරිලා කියන කතාව නම් අමතක කරන්න එපා මොකද අපිට පුළුවන් මේක කියලා දෙන්න විතරයි මේක අවබෝධ කර ගැනීම මේක වටහා ගැනීම මේක තේරුම් ගැනීම මේක කළ යුත්තේ ඔබයි ඔබටයි මේක කරන්න වෙන්නේ ඔබ මේක නොකළොත් ඔබට කවදාවත් මේ ආධ්‍යාත්මික සුවය ආධ්‍යාත්මික සැනසීම ලබන්නේ නැහැ. පිංගනි ඔයගොල්ලෝ අපිව දැකලා තියෙනවද? ඔයගොල්ලෝ අපි ගාවට ඇවිල්ලා බලන්න අපි මේ කතා කරන අනිත්‍ය කියන ධර්මතාවය, අනාත්ම කියන ධර්මතාවය, දුක්ඛ කියන ධර්මතාවය, සංස්කාරවල තියෙන ස්වභාවය පිරිසිඳ දැකලා, මිනී කපනවා බලන් ඉඳලා මරණයේ තියෙන ස්වභාවය පිරිසිඳ දැකලා, කේසාලෝමා නකා දන්තා තචෝ මන්සන් නහාරු කියලා මේ ශාරීරියේ තියෙන ස්වභාවය පිරිසිඳ දැකලා මේ කයේ බහූ දුක්ඛෝකෝ මේ අයං කායෝ මේ මගේ කය බොහෝ දුක් සහිතයි බහූ ආදීනව බොහෝ ආදීනව සහිතයි මේ කයට විවිධ රෝගාබාධ ඇති වෙනවා උතුපරිණාම ජාබාධ ඕපක්කමික ආබාධ විසම පරිහාර ජාබාධ විවිධ ආබාධ ඇති වෙන සුළුයි මේ කයට කියලා දැනගෙන කවදාහරි දවසක අස්සකෝ ලෝකෝ සබ්බං පහයි ගමනියන් මේ හැමදේම දාලා අපිට යන්න වෙනවා කියලා දැනගෙන ජීවත් වෙන අපි ඔගොල්ලෝ දැකලා තියෙනවද කවදාවත් දුක් මූණකින් මූණ එල්ලගෙන මහා පීඩාවකින් ඉන්නවා නෑනේ ඔගොල්ලෝ අපි ගාවට ඇවිල්ලා බලන්න පිංගුතුනි අපි මහා සිනහවකින් ඉන්නේ දැන් මම දැක්ක මේ පහුගිය දවස්වල මිනිස්සුන්ට කියනවා මේ සමහර ඇත්තෝ මේ හාමුදුරුවරු පෝසත් හාමුදුරුවෝ සැප විඳින මේ ඒ බණ අහන උපාසකයෝ දුක් විඳිනවා දැන් කවුද පලි හිතන්න මම ආධ්‍යාත්මික සැපයක් විඳිනවා නම් පිංගුතුනි මේ මම් වඳින පදින වාහනෙන් නෙමේ සැප විඳින්නේ අපි හරිද අපි ඉන්නේ සෙනසුනින් නෙමේ අපි සැප විඳින්නේ හරිද ඔගොල්ලෝ හිතන්නේ අපි කන කෑමෙන් අපි සැප විඳින්නේ ඕගලන්ට කෑම අඩු වෙනවා වගේම අපිටත් කෑම අඩු වෙනවා ඕගලන්ට තියෙන ප්‍රතිපහසුකම් අඩු වෙනවා වගේම අපිටත් ප්‍රතිපහසුකම් අඩු වෙනවා ඕගොල්ලෝ තෙල් ගහන්න පොලිමේ ඉන්න ඕනේ වගේම අපිත් තෙල් ගහන්න පොලිමේ ඉන්න ඕනේ හැබැයි අපි සිනහමුසු මූණෙන් සැනසීමෙන් ඉන්න ඕක දැකලා කියනවා බන කියන හාමුදුරුවෝ සැපේ ඉන්නවා බනහන දායකව දුකේ ඉන්නවා දැන් වරද කාගේද වරද තමයි බනහපු දායකවන් බනහපු දායකයෝ තමන්ගේ ආධ්‍යාත්මය පිරිසිදු කරගැනීමේ මාර්ගයට පිවිසිලා නැතිකම ස්වාමින් වහන්සේ මේ තමන්ගේ ආධ්‍යාත්මය පිරිසිදු කරගැනීමේ ප්‍රතිපත්තියට පිවිසෙච්ච අය දුස්සීල භික්ෂුවක් වුණත් හිරියොත්තප්ප තියෙනවා හිරියොත්තප්ප කියන්නේ ලැජ්ජා බය කියන එක අන්න දැන් ලැජ්ජා බය නැති දුස්සීල භික්ෂුව සාසනින් නිරපන්න වුණත් වටිනවනේ එක්තරා ආකාරයකට විනය කර්ම කරන්න වටිනවා සාමණේරයන් සිවුරු හරවන්න වටිනවා උපසම්පදා වේලා නම් නිස සමාදන් කරවන්න වටිනවා භික්ෂුන් වහන්සේලා සමග විනයානුකූලව ජීවත් වෙනවා නම් විනය කර්මයක් කරන්න පුළුවන් උක්කේපනීය කර්මයක් කරන්න පුළුවන් ඊටත් දර දඬුයි නම් බ්‍රහ්ම දණ්ඩණිය දෙන්න පුළුවන් ඇතැම් වෙලාවට ඒ කියන්නේ බ්‍රහ්ම දණ්ඩණිය අපිට දෙන්න පුළුවන් කියන එක නෙමෙයි නමුත් උපදේශ දීම නවත්තන්න පුළුවන් එක එක විනය කර්ම කරන්න පුළුවන් හැබැයි දැන් මේකේ තියෙන ප්‍රශ්නේ තමයි පිඟුතුනේ දුස්සීල භික්ෂුවක් ගාව හිරියොත්තප්ප කියන දෙක තිබ්බත් මේ ගිහියන් පිළිබඳව කතා කරද්දි පිඟුතුලේ අහිතක් හිතන්න එපා මගේ පිඟුතුලගේ අනාගතේ එච්චර සුබ නෑ ඔය පිඟුතුලගේ අනාගතේ අඳුරුයි ඕගොල්ලෝ වැටෙන්න ඉන්න සසර ගමන සුබ එකක් නෙමෙයි අපිට පේන ඕගොල්ලෝ යන්න ඉන්නේ කොහිටද කියලා අපි දන්නවා මේ ඝෝරතර සසරේ හැටි මේ චක්‍රයේ හැටි ඔබ කල්පනා කරලා නැද්ද අවිද්‍යාව නිසා සංස්කාර රැස් වෙන විදිය සංස්කාර නිසා විඥාන විඥාන නිසා නාම රූප නිසා සලායතන ආයත් උපස්ස වේදනා මේවා නිසා පිඟුතුනි තණ්හා උපාදාන වශයෙන් ගල කර්ම බව රැකසකස් කරලා ආය උත්පත්තිින් වලට යනවයි කියන එක මගේ පිඟුතුල දකින්නේ නැද්ද මගේ පිඟුතුලට ඒවා හිතන්න වෙලාවක් නැද්ද මේ ජීවිතය අස්ථිරයි මේ ජීවිත ස්ථිර නැහැ తాවකාලික නවාතැන්පලකට ඇවිල්ලා ඉන්නේ හැමදාම මේ ජීවිතේ ඉන්න වෙන්නේ නැහැ කියන එක කල්පනා කරන්නේ මගේ පිඟුතුලට සිහියක් අටක් නැත්තම් අපි මේ දේශනා කර කර ටීවී වල රේඩියෝ වල වෙන වෙන අන්තර්ජාලයේ සමාජ මාධ්‍ය හරහා මේ කියන පණිවිඩය හරි තේරුම් ගන්න උත්සාහ කරන්න. නැත්තම් ඔය දඟල දඟල හිටියා වගේ නෙමෙයි හෙට අනිද්දට මැරිලා ගියාම සසරට වැටෙන්න වෙන්නේ. ඒක එච්චර සුන්දර නෑ. මේ ජීවිතේ අවුරුදු 50ක් 60ක් 70ක් දුක් විඳ වගේම ආයි මුල ඉඳන් දුක් විඳින්න වෙන සසරකට ඕගොල්ලෝ යන්න හදන. මනුස්ස ජීවිතයක් ලැබුණොත් ඒක එකක්. සතර අපායි ඉපදුනොත් දුක ප්‍රමාණ කරන්න පුළුවන් කමක් නෑ. කිරල මැනල කියන්න පුළුවන් බැරි දුකක් ඒක තියෙනවා. ඒ නිසා බලන්න මේ
ඕගොල්ලොන්ට ලැබිලා තියෙන මේ බුදුරජාණන් වහන්සේගේ සසුන කියන එක මේ බුදුරජාණන් වහන්සේගේ ශාසනය ලැබිච්ච වෙලාවේ මගේ පිංගුතුල්ලා මොනවා කරනවද කියලා පිංගුතුනි මට හිතෙනවා පිංගුතුනි බුදුරජාණන් වහන්සේ පිරිනිවන් පාන්න කියලා ඕගලන්ට මතක ඇති කියනවා අන්න ඒ නිසාම මහණෙනි මාව මේ සුබද්ද්‍ර වගේ ප්‍රතිපත්තියෙන් පුරණ යම්කිසි කෙනෙක් ප්‍රතිපත්තියෙන් පූජා කරන යම්කිසි කෙනෙක් ඉන්නවනේ ආමිස පූජාවෙන් නෙමෙයි ප්‍රතිපත්තිමය පූජාවෙන් පූජා කරන කෙනෙක් ඉන්නවනම් අන්නයා තමයි උතුම් බවට පත් වෙන. ඒ තමයි මට කරන නිවැරදි පූජාව. එනිසා පිංගුතුනි සාම්ප්‍රදායික රටාවන් වල සිවුරු පස්සේ ඉල්ලීලා යන්නේක නවත්තන්න. සාම්ප්‍රදායික රටාවන් වල ධර්මශාලාවේ තීන්ත ගා ඉන්නේක නවත්තන්න. මම මේ කියන්නේ ඒවක් කරන්න එපා කියලා නෙමෙයි ඒවක් ධර්මශාලාවේ තීන්ත ගන්න ඕනේ. හැබැයි මේ හැමදාම පින්කමක් කරමුද කියලා හෙපු ගමන් හරි එනවා අපි බෝධිය සුද්ධව. පින්කමක් කරමුද? හා බෝධි ප්‍රාගා. පින්කමක් කරමුද? චෛත්‍ය හදමු. පින්කමක් කරමුද? අටපිරි කරපු. පින්කමක් කරමුද? 500ක් පත්තු කරමු. පින්කමක් කරමුද? කෝඩි පූජා කරමු. මොකක් කරේ ධර්ම සාසනික වැඩක් කරමුද භාවනාවක් කරමුද අන්න එහෙම හේනවද බලන්න අපි භාවනා වැඩසටහනක් කරමුද අපි දවස් 3ක් එක දිගට භාවනා කරමුද අපි කර්මස්ථානයක් ලබාගෙන දවස් 3ක් එක දිගට ප්‍රතිපත්ති හික්මෙමුද නෑ බුදුරජාණන් වහන්සේ උතුම් කියලා වර්ණනා කරපු ප්‍රතිපත්තිය පුරන්නේ නෑ හැබැයි එපයි එපා නෙමෙයි මේ මීට වඩා මේක උතුම් කියලා පහත් කරපු ආමිස පූජාවෙන් යෙදිලා වෙලිලා ඉන්නවා දැන් අර රැඩිකල් අයයි නිරාගමිකයෝ අයයි ඒ ඔගොල්ලෝ ඔක්කොම ඇඟිල්ල දික් කරන්නේ ඔන්න ඔය ආමිසමේ වශයෙන් සිද්ධ වෙන සිද්ධියට. හැබැයි ප්‍රතිපත්ති බලන්නේ මේ බුදුරජාන් වහන්සේ පිරිනිවන් පාන්න ගිහිල්ලා කියනවා මේ තමන්ගේ ශ්‍රාවකයෝ දිහා කොච්චර අනුකම්පාවෙන් බැලුවද කියලා බලන ආනන්ද. ආනන්දර සාසනීය ශාස්ත්‍රුන් වහන්සේගෙන් පස්සේ පහව ගියේ අය දැන් අපිට අනුශාසනා කරන ශාස්ත්‍රු කෙනෙක් නැත්ත කියලා ඕගලන්ට කවදාරි හිතෙන්න පුළුවන්. මම බුදුරජාන් වහන්සේ පිරිනිවන් පාන්න ගිහිල්ලා ආනන්ද ස්වාමීන් වහන්සේට කියනවා ආනන්ද ඕගලන්ට හිතෙන්න පුළුවන් කවදාරි මේ ශාසනයේ හිටපු ශාස්ත්‍රුන් වහන්සේ දැන් නැති වෙලා අපිට අනුශාසනා කරන ශාස්ත්‍රුන් වහන්සේ නැති වෙලා කියලා ඕගලන්ට අදහසක් ඉපදෙන්න පුළුවන් ආනන්ද මේ කාරණාව එසේ නොදත යුත්තේ මේක එහෙම දැනගන්න එපා ආනන්ද මම උඹලට ධර්මයක් දේශනා කරලා තියෙනවා මා නුඹලට විනයක් පනවලා තියෙනවා ආනන්ද මා නුඹලට යම් ධර්මයක් දේශනා කරාද විනයක් පනෙව්වද ඒ ධර්මයෙන් සහ විනය මගේ යැවැමින් පස්සේ නුඹලාට ශාස්ත්‍රු බවට පත් වෙනවා කියලා බලන්න අශාස්ත්‍රු ශාසනයක් නෙමෙයි මේක මේක ශාස්ත්‍රුන් වහන්සේ නමක් සිටින ශාසනය කොච්චර ගෞරවනීය ශාස්ත්‍රුන් වහන්සේ නමක්ද කියනවා නම් මගේ පිංගතුනි සේපත් කරනවා දැන් ඔය පිරිනිවන් පාන්න ගිහිල්ලාම බුදුරජාන් වහන්සේ ආනව මහණෙනි මෙතනින් එකම භික්ෂුවකටවත් බුදුන් කෙරෙහිවත් ධර්මයේ කෙරෙහිවත් සංඝයා කෙරෙහිවත් මාර්ගයේ කෙරෙහිවත් ප්‍රතිපත්තිය කෙරෙහිවත් සැකයක් හරි විමතියක් හරි තියෙනවද තියෙනවනම් අහන්න මේ දැන් අහන්නේ නැතුව පස්සේ අනේ අපිට ශාස්ත්‍රුන් වහන්සේ සම්මුඛ වුණා. අපි භාග්‍යතුන් වහන්සේගෙන් අහන්න මේක බැරි වුණා. ඒ අන්න එහෙම හිතලා පස්සේ පසුතැවිලි වෙන්න එපයි කියලා කිව්වා. අනේ අපිට බුදුරජාණන් වහන්සේ හම්බ වෙලාවත් මේක අහන්න බැරි වුණා නේ කියලා. සද්ද කරන්න කියන්නේ පස්සේ පසුතැවිලි වෙන්න එපා. පිටුදිරි මේක අහලා වික්ෂුන් වහන්සේලා නිහඬ වුණා. බුදුරජාණන් වහන්සේ දෙවෙනි පාරත් ඇහුවා. අහන්න තියෙනවා නම් අහන්න. ආයි නිහඬයි. තුන්වෙනි පාරත් ඇහුවා. අහන්න තියෙනවා නම් අහන්න. ආයි නිහඬයි. පස්සේ බුදුරජාණන් වහන්සේ කියනවා මහණෙනි නොබලා ශාස්ත්‍රුන් වහන්සේ ගැන ගෞරවයෙන් නැත්තම් මං ගැන ගෞරවයෙන් මේක අහන්න තු ඉන්නවා නම් වෙන යහළු මහණෙක්ට හරි කියන්නේ එහා පැත්තේ ඉන්න කෙනාට හරි කියන්නේ ස්වාමීනි මෙයාට ප්‍රශ්නයක් තියෙනවා කියලා කියන්න කියලා. කවුරු හරි කෙනෙක් නොබලට ප්‍රශ්නයක් තියෙනවා නම් අහන්න මේ බුදුන් සම්මුඛ වෙච්ච වෙලාවේ කියලා බුදුරජාණන් වහන්සේ කියනවා. බලන්න මේ ප්‍රතිපත්තියට තැන දුන්න බුදුරජාණන් වහන්සේනේ. අන්න ඒ වෙලාවෙත් මේ සියලු දෙනාම නිහඬයි. ආනන්ද ස්වාමීන් වහන්සේ කියනවා "නේ ස්වාමීනි පුදුමයි ස්වාමීනි පුදුමයි. මේ මෙතන ඉන්න භික්ෂුන් වහන්සේලා එකදුක් නමකටවත් බුද්ධ ධර්ම සංඝයා ප්‍රතිපත්ති කිරි සැකයක් හෝ විමතියක් නැහැ. මම මෙන්න මේකට පහදිනවා ස්වාමීනි" කියලා බුදුරන් වහන්සේ කියනවා ආනන්ද නුඹ මේ පැහැදීම ඇති කරගතු යුත්තේ ඥානෙ පිණිස. මෙතන ඉන්න එකම භික්ෂුවක්වත් සෝවාන් ඵලයෙන් පහළ වෙච්ච කෙනෙක් නැහැ කිව්වා. මේක ඉන්න අන්තිම යම් භික්ෂුවක් වේද ඔහුත් සතර පාය නොහෙළන ස්වභාවයත්තා වූ නියත වූ අරහත් ඵල ඥානීන් යුක්ත සෝවාන් ඵලයට පැමිණි භික්ෂුවක් කියලා. බලන්න එදා එතන ඉන්න එකම භික්ෂුවකටවත් මේ තථාගත ධර්මයේ පිළිබඳව සැකයක් කංකාවක් මාර්ගයේ පිළිබඳ බුදුන් කෙරෙහි ධර්මයේ කෙරෙහි සංඝයා කෙරෙහි මාර්ගයේ කෙරෙහි ප්‍රතිපත්තිය කෙරෙහි ඇති නොවෙන්න හේතුවක් තමයි මේ සියලු දෙනාම ප්‍රතිපත්තිමය වශයෙන් බුදුරජාණන් වහන්සේව අවබෝධ කරගත්ත මිනිස්සු. පිංගතුනි කවදාවත් බුදු පිළිමයක් දිහා බලලා බුදු ගුණ වඩන්න ලෑස්ති වෙන්න එපා. අරහං සම්මා සම්බුද්ධ විජ්ජාචරණ සම්පන්න කිය කිය අර කවුන්ටර්ස් මැෂින් සමහරව අරගෙන කවුන්ට් කරන මැෂින් අරගෙන ඒක 1 2 3 4 5 කියලා ඔබව බුදුගුණ වඩන්න යන්න එපා. ඔබට එතනින් හම්බ වෙන බුදු කෙනෙක් නැහැ. නව අර මොනවාද 108
ඇට තියෙන මාළයක් තියෙන නවගුණ වෙල කියන්නේ ආණ්ඩ ඒක අරගෙන ඒක 1යි 2යි 3යි කියලා ඕක කරන්න යන්න එපා ඔබට එහෙම හම්බ වෙන බුදු කෙනෙක් නැහැ බුදු පිළිමයක් දියා බලාගෙන ඇස් දෙක වැවුවොත් රූපකාය ඒකත් වෙනත් කලා ශිල්පියෙක් දැකපු විදියට තමයි අපිට බලන්න වෙන්නේ පිංගුතුනි ලෞතර බුදුන්ගේ ගුණ කඳ බුද්ධ ශාසනය ඇසුරින් දකින්න මහා කරුණාවෙන් ලෝකයට පිහිට වෙච්ච හැටි බොහෝ කාලයක් සංසාරී පාරමී පුරාගෙන ආපු හැටි අවබෝධ කරගත් ධර්මයේ තියෙන ගැඹුරු දුෂ්කරභාවය මෙන්න මේව මගේ පිංගුතුල දකින්න නැත්තම් මගේ පිංගුතුලට කොහොමද තමන්ගේ ශාස්ත්‍රු කවුද කියන එක හොයාගන්නේ මගේ පිංගුතුනි මතක තියාගන්න අපි හිතමු ඕගලන්ගේ තාත්තා මැරුණා කියලා ඕගොල්ලෝ ඉපදින්න කලින් ඕගලන්ගේ තාත්තා මැරිලා හිටියොත් ඒ තාත්තගේ ಗುಣ ඕගලන්ට දකින්න පුළුවන් වෙන්නේ පරණ තිබ්බ ෆොටෝ එකකින් නෙමෙයි ඒකෙන් පුළුවන් වෙන්නේ යාම හඳුනගන්න විතර යා මේ තාත්තද කියලා ඒ වගේ දැන් බුදු පිළිමයක් දැක්කොත් ආ මේ තමයි අපේ ලෞතර බුදුන් කියලා ඕගලන්ට හඳුනගන්න පුළුවන් ඒ කියන්නේ එහෙම විතරයි පුළුවන් වෙන්නේ සහ මගේ තාත්තා ඉවසන සුළු කෙනෙක් මගේ සහත්තා මෛත්‍රී සහගත කෙනෙක් මගේ සහත්තා මේ ශාන්තිවාදී කෙනෙක් මගේ තාත්තා සුදු කෙනෙක් මගේ තාත්තා උස කෙනෙක් ඕවගෙන් ඔබට තාත්තගේ ගුණ බලන්න බෑ හැබැයි ඔබ තාත්තා ඉවසපු තැනක් ගැන කල්පනා කරොත් ඔබ තාත්තා මෛත්‍රී කරපු තැනක් ගැන කල්පනා කරොත් මගේ තාත්තට මෙන්න මේ වගේ සිද්ධියක් වුණා ඒ වගේ සිද්ධියක් වෙද්දිත් මගේ තාත්තා කිපෙන්නේ නැතුව මෙන්න මේ වගේ හිටියා අන්න ඒ වගේ පිංගතනේ බුදුරජාණන් වහන්සේ මහා කාරුණිකය බුදුරජාණන් වහන්සේ සියලුම දක්ෂිනාවන් වලට සුදුසුය උන්වහන්සේට භගවා කියලා කියන උන්වහන්සේ තමන්ගේ ස්වයම්බු ඥානින් ධර්මය අවබෝධ කරගත්ත අය ඕවගෙන් විතරක් ඔබට කවදාවත් සර්වඥූ ලෝතුරු සම්මා සම්බුදු කෙනෙකු දකින්න පුළුවන් කමක් ලැබෙන්නේ නැහැ. අන්නේ ස්වයම්බු ඥානින් අවබෝධ කරගත්ත සියුම් ධර්මතා මොනවාද? කර්මය කුමක්ද? විපාකය කුමක්ද? පුනර්භවය කුමක්ද? පුනරුත්පත්තිය මොකක්ද? මේවා බුදුරජාණන් වහන්සේ දේශනා කරේ කොයි ආකාරයෙන්ද? උන්වහන්සේ ස්වයම්බු ඥානින් ධර්මය අවබෝධ කරා කියලා විතරක් සැනසෙන්නේ නැතුව අවබෝධ කරේ කුමන ආකාරයේ ධර්මයක්ද කියලා හොයන්න පටන් ගන්න. උන්වහන්සේ මහා කරුණිකයි කියලා හිතන්න ගන්නේ නැතුව උන්වහන්සේ මහා කරුණාවෙන් ලෝකයට පිහිට වෙච්ච තැන් ගැන හොයන්න පටන් ගන්න. සියලු දෙනාම මෙරිලා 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 කියද්දි කිසා ගෝතිමි දරුව අරන්ගෙනකොට උන්වහන්සේ මහා කරුණාවෙන් කිසා මං හොඳ කරලා දෙන්නම් ගිහිල්ලා අබ ටිකක් අරන් එන්න කියලා. කවුරුත් නොමල ගේකින් අබ ගේන්න කියලා මහා කරුණාවෙන් මේ පින්වත් අම්මට පිහිට වෙච්ච හැටි බලන්න. ඇඳුමක් පැළඳුමක් නැතු වෙද්දි නැගණිය සිහි උපදවා ගන්න කියලා පින්වතුනි මහා කරුණාවෙන් තාත්තෙක් තමන්ගේ දුවට කියනවා වගේ ඒ ඇයට පිහිට වෙච්ච හැටි බලන්න සුනීතල සෝපාකලට පිහිට වෙච්ච හැටි බලන්න නිවන් දක්වන්න විතරක් නෙමෙයි සුගති ගාමි කරවන්න පවා උන්වහන්සේ කොයිතරම් මට්ට කුණ්ඩලීලා එක පාරක් සමහරක් විට මේ මහා උත්තමය මේ එක වයසක ආච්චිලව නිවනට ගෙනියන්න පින්වතුනි එක පාරක් සම්මුඛ වෙලා තමන්ට වඳින්න අවස්ථාව දෙනවා සමහරක් වෙලාවට පින්ඳ පාත යන්නේ මිනිස්සුන්ට තියෙන අනුග්‍රහය උන්වහන්සේට සෙනසුනි හිටියත් දිව්‍ය භෝජන පිඟුතුනි වරදින වෙලාවක් නැහැ පුරාණ කර්ම විපාකයේ පරිසන්දීමට එන්නේ නැත්තම් හැබැයි මහා කරුණාවෙන් දෙව්රත් පුරෝගින ස්පාත්‍රෙත් අතට අරගෙන පිඟුතුනි ගයක් ගයක් පාස පින්ඳ පාති ගිය මේ මිනිසුන්ට පිට වෙන. අන්නේ මහා කරුණා ගුණය බලන්න. උන්වහන්සේගේ තිබ ඉවසීම බලන්න. උන්වහන්සේගේ තිබ පෞරුෂය ගැන ඔබ හිතා ගන්න. උන්වහන්සේ නාලාගිරි එනකොට ආනන්ද සායනන්ස ඉස්සරහට පයින්න. ආනන්ද පස්සට යන්න. නාලාගිරි කියන්නේ තරම් ලොකු කෙනෙක් නෙමෙයි. නාලාගිරි මා කුංජර නාග සමාදෝ නාලාගිරි තවත් නාගයෙක් එක්ක හැප්පෙන්න දෙන්නේ ඔබ කියලා අහනකොට නාලාගිරි දන ගැහුවයි කියනක ඔයගලන්ට අමතකුණාද මෙච්චර පස්සෙන් පන්න දේවදත්තල කරදර කරනකොට දුනු ඊතල විද්දව දුනුවාය ධම්මල රා පොල ඇත්තෙව්ව ගල් පෙරළුව පිංගුතුනි ඒත් මහා කරුණාවෙන් මේ දේවදත්තර පිහිට වෙන්න උනාසීත පරිකල්පන මෙන්න ප්‍රතිපත්තියෙන් බුදුන් දැකීම දැන් මිනිස්සුන්ට තියෙන මේ බුදුරජාණන් වහන්සේ කියන්නේ අයියෝ සියල්ල අනිත්‍යයි සියල්ල දුකයි කියපු නිකන් සාමාන්‍ය ශාස්ත්‍රු කෙනෙක්ගේ ඥානෙ මගේ පිංගතුල කවදාවත් මම කියන මගේ පිංගතුල කවදාවත් ධානයක් වඩලා තියෙනවද පළවෙනි ධානියට ගිහිල්ලා තියෙනවද පිංගතුල දෙවෙනි ධානිය වඩලා තියෙනවද තුන්වෙනි ධානිය වඩලා තියෙනවද චතුර්ථ ධානිය වඩලා තියෙනවද ඉතින් කොහොමද මේවා වඩන්නේ නැතුව මේ තරම් ලොකු ශාසනයක් පටු කරන්නේ මට හිතාගන්න බෑ පිංගතුනි පංචශීලයවත් රකින්නද මේ ගිහි පැවිදි උදවි මේ ලෞතර බුදුන්ගේ ශාසනය පටු කරන්නේ කොහොමද? ඔන්න ඕගොල්ලෝ පළවෙනි ධානිය ලැබලා අපිට කියන්නේ ස්වාමිනී පළවෙනි ධානිය ලැබුවා වැඩක් නේ. අන්න අපි එතකොට පොඩක් අවධානය දෙන්න. ඔබ කවදාවත් උදේ විඥානිය වඩලා තියෙනවද? බංගානුපස්සනා වඩලා තියෙනවද? බයිතුපට්ඨානිය වඩලා තියෙනවද? සංකාරු පෙක්කාවී තියෙන සැනසීම ඔබ විඳලා තියෙනවද? මරණ සතිය වඩලා සති සංවේග ඥාන උපදවලා තියෙනවද? මේව නැතුව මට තේරෙන්නේ නැහැ ඔයගොල්ලෝ මොන කතාවෙන්ද මොන පදනෙන්ද කියන්නේ මේක සර අසුභවාදී දහමක් කියලා. පිංගතුණි කවදාවත් පොතක පිටකවරින් පොත තීරණය කරන්න යන්න එපා. කර්තෘවරයාගෙන් පොත තීරණය කරන්න යන්න එපා. ඒ පොතේ අන්තර්ගතය කියවලා බලන්න. සමහර ඔයගලන්ට මතක ඇති ඉස්සර සමහර පොත්පත් තියෙනවා. මේ මාත්‍රකාව හරි පුදුම මාත්‍රකානේ. හැබැයි කියවලා බලනකොට පිංගතුණි
මහත් වූ සාර ගර්භ සාර ධර්ම පිරිච්ච සාර ගර්භයක් වගේ පොත් ටික මෙන්න මේ බුද්ධ ශාසනය නිකන් උඩින් තීරණය කරන්න එපා මරණ සතිය වඩන්න කියලා අප්පෝ මැරෙන්න කියලා කල්පනා කළා හරියම අසුවේ වඩන්න කිව්වම පෞල් ජීවිතේ නැති වෙයි ධ්‍යානයක් ලබ මොනවද පිංගුතුනි මේ කරන්නේ මේ තරම් ශ්‍රේෂ්ඨ දර්ශනයක් ලැබිලා තියෙනවා ප්‍රතිපත්ති මේ වශයෙන් පුරලා මේක ආධ්‍යාත්මික සුවේ විඳිනවා වෙන දැන් මම අර එහෙම කියපු කෙනෙක්ගෙන් ඇහුවා මොකද්ද මේ ඕගොල්ලෝ දැන් ආධ්‍යාත්මික සුවයක් නැහෙනි ස්වාමීනි බෞද්ධයන්ට ඕ දවසට කොච්චර වෙලාවක් භාවනා කරන ස්වාමීනි භාවනා කරන්නේ නැහැ ඉතින් භාවනා කරන්න තු ආධ්‍යාත්මික සුවයක් හදන්න ඕගොල්ලෝ හිතවද බුද්ධ ශාසනය කියන්නේ මේ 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 ලී කපන මැෂින් එකක් කියලා ඕගලංගු ගෙනල්ලා දාලා යතු ගාලා දාන්න එහෙම නැහැ මේ කියලා දෙන පාර මගේ පිංගතුනි මේ ආධ්‍යාත්මික සුවය කියන එකට වචන නැහැ අඳුරු වෙලාවක බුදු පිළිමයක් මෙහා පැත්තෙන් පහනක් දැල්වලා පහන ඔස්සේ බුදුරජාණන් වහන්සේගේ මූණ දැක්කත් එතනින්නම් මේකේ ආධ්‍යාත්මික සුවය පටන් ගන්න බුදු කෙනෙක්ට මලක් පූජා කරන්න මලක් කඩන කඩන වාරයක් පාසා කෙනෙක්ට උපදින්නේ ආධ්‍යාත්මික සුවයක් ලෞතර බුදු කෙනෙක්ගේ ධාතුන් වහන්සේ නමක් වඳින වඳින වාරයක් පාසා කෙනෙක්ට උපදින්නේ ආධ්‍යාත්මික සුවයක් නැද්ද පිංගතුනි ලෞතර බුදු කෙනෙක් පසකින් තැබේවා පන්සලට ගිහිල්ලා පිංගත් ස්වාමීන් වහන්සේ නමකගේ සෙවරක් හේදුවොත් එතනින් කොච්චර ආධ්‍යාත්මික සුවයක් ලැබෙනවද කියලා හිතන්න දැන් මගේ පිංගතුල මේ එකක්වත් කරන්නේ නැතුව නිකම් වචන මාත්‍රයකට වැටිලා වචන මාත්‍රිකව නම් බුදුදහම ගන්නෙ ඒ ධර්ම බුදුදර්ජානන් වහන්සේ දේශනා කරපු ධර්මය ගන්නෙ නිකම් වචන මාත්‍රිකව ආපෝ බුදුන්ගේ ධර්මය නම් කියලාද ඒ ධර්මයේ වඩලා තමන්ගේ ಗುಣපිලිවෙත් පුරලා තමන්ගේ හදවතේ ಗುಣවෙත් ಗುಣ තියාගෙන ඉන්න සංඝයාව දැකලා ඕගොල්ලෝ හිතන්නේ නිකම් සිවුරු දාගෙන ඉන්න කහකඩ පොරෝගෙන ඉන්න සිවුරුකාරයෝ කියලාද පින්වතුනි අන්න එහෙනම් ඔබට වැරදිලා පින්වතුනි ඒ උතුමන් මේ සැබෑසුව විඳින උතුමෝ ඒ උතුමන් මේ සැබෑ රස විඳින උතුමෝ නහසේලා අදටත් සමහර පුංචි කාලේ මහානුවරට සමහරු කියනවා හොඳ නෑ නේද පුංචි කාලේ මහාන වෙන්නේ කියලා පිංගතුනේ පුංචි කාලේ මහාන වෙච්ච දැන් වැඩි හිටිය බවට පත් වෙලා ඉන්න අයත් එක කතා කරාම අපිට තේරෙනවා හැම තැනම එක වගේ නැති වුණත් සමස්තයක් අපිට කියන්නේ ස්වාමීනි මේ සසර දුකයි කියන එක පැවිද්ද ඇතුළේදී තේරුම් ගත්තා මේ සසර කියන එකේ භයානක බව අපිට පැවිද්ද ඇතුළේදී තේරුණා අන්න බලන්න චූටි කාලේ මහානුණත් පිංගතුනේ සසරගෙන ස්වභාවය කෙනෙක්ගේ හිතේ තියෙනවා නම් සනසීමෙන් පිංගතුනි එයාට එයාට සනසීමෙන් නිඳ යනවා මගේ පිංගතුනි එයා සනසීමෙන් නැගිටින කෙනෙක් බවට පත් වෙනවා මගේ පිංගතුනි එයා ලාභයට ලෝභයට රාගයට ද්වේෂයට මෝහයට යට වෙන කෙනෙක් නෙමෙයි මගේ පිංගතුනි එයා ප්‍රශංසාවට යට වෙන කෙනෙක් නෙමෙයි මගේ පිංගතුනි එයාව නිඳාවෙන් වටන්න පුළුවන් කෙනෙක් නෙමෙයි මගේ පිංගතුනි එයා යසසින් මත් වෙන කෙනෙක් නෙමෙයි පි කට්ටිය තමන් ගාව ඉන්නවා කියලා ඒකෙන් මත් වෙන කෙනෙක් නෙමෙයි පිංගතුනි එයා තමන් ගාවින් කට්ටිය ගියා කියලා ඒකෙන් මත් වෙන කෙනෙක් නෙමෙයි පිංගතුනි එයා සැප ලැබුණා කියලා ඒකෙන් මත් වෙන කෙනෙක් නෙමෙයි පිංගතුනි එයා දුක ලැබුණා කියලා ඒකෙන් රත් වෙන කෙනෙක් නෙමෙයි පිංගතුනි එයා මධ්‍යස්තව මේ ලෝකයේ දිහා මධ්‍යස්ත දැසකින් බලලා මධ්‍යස්ත තීරණයක් අරගෙන ලෝකය මධ්‍යස්තව පරිහරණය කරන කෙනෙක් අන්න ඒකට කියනවා මධ්‍යම ප්‍රතිපදාවෙන් ලබන නිර්වාණය ළඟා කරගන්න පාරින්න කෙනෙක් කියලා සංස්කාරගෙන ඇලෙන්නෙත් නැත්te ගැටෙන්නෙත් නැත්te සංස්කාර සැපගෙන දෙන්නේ නැති නිසා නෙමෙයි මේ සංස්කාරයන් වල තියෙන ආදීනවේ නුවණින් මනසින් හරියටම දැක්ක නිසා මගේ පිංගතුල්ලා මේ ප්‍රතිපත්තිය පුරන්නේ නැතුව මට කියන්නුනේ ඒකයි මේ ප්‍රතිපත්තිමය සාසනීය ගුණපිළිවෙත් පුරන්නේ නැතුව මගේ පිංගතුල උත්සාහ කරනවා නම් මේ සාසනීය සැනසීමක් ලබන්න නැත්නම් මේ සාසනීය විවේචනය කරන්න එහෙනම් මගේ පිංගතුල්ලට ලොකු වැරදීමක් වෙලා ඔබට කවදාවත්ම මේ සසුන තේරුම් ගන්නවත් බැරුව ලෞතර බුදු කෙනෙක් කියන්නේ කවුද කියන ප්‍රශ්නයට තිතක්වත් තියාගන්න බැරුව හිස් අතින් මෙරලා යන්න වෙන දවස වැඩි ඈතක නෙමෙයි. ඒ නිසා ඕගොල්ලෝ තර්ක කරන්න, ඕගොල්ලෝ රණ්ඩු කරන්න, ඕගොල්ලෝ පිංගතුනි බුදු ඕගලන්ට මේ සැනසෙන්න ලැබිච්ච දහමත් එක්ක රණ්ඩු සරුවල් වෙන්න. හැබැයි ඒයින් සැන නැති වෙන්නේ බුදුන්ගේ සැනසීමවත්, මගේ සැනසීමවත්, සැබෑ ධර්මයේ අර්ථයවත් නෙමෙයි. ඒයින් නැති වෙන්නේ ඔබේ සැනසීමයි. අන්න ඒ නිසා මේ බලන්න මට මේක කියන්න ඕනි උනේ ප්‍රතිපත්තියෙන් පමණයි නේද ලෞතර බුදු කෙනෙක්ගේ ශාසනය හරියට අඳුනා ගැනීම කරන්න පුළුවන්කම ලැබෙන්නේ. මම ওই පහුගිය දවසක අපේ මම මගේ භාවනා වැඩසටහන් වල ඉන්න අයට පණිවිඩයක් යවුවා. සමහර වෙලාවෙත් දින වැඩසටහන් Zoom එකේ කරන වැඩසටහන් යවුවා. මම සමහරක් සමාජමය දේවල් කතා කරන විට තමන්ගේ භාවනාවෙන් වැඩිච්ච නැති මනස් තියන අය මේ වෙලාවේ හෙල්ලෙන සුළුයි. එනිසා පරිස්සම් වන්න. එයි මම මේක කිව්වේ. මේක කියන්නේ හේතුව තමයි මම හොඳටම දන්නවා ප්‍රතිපත්තියෙන් සසුන හඳුනා නොගත්ත, ප්‍රතිපත්තියේ වශයෙන් ගුණය හඳුනා නොගත්ත කිසිම කෙනෙක්ට මේ ශාසනේ ස්ථීරව පිහිටන්න පුළුවන් ශ්‍රද්ධාවක්,
ස්ථීරව පිහිටන්න පුළුවන් ප්‍රඥාවක් නැහැ කියන්නේ. මගේ පිංගතුනි මේක සෙල්ලමක් නෙමෙයි. බුදුරජාණන් වහන්සේ ඒකයි කිව්වේ කෙනෙක්ගේ රූපයෙන්වත්, එයාගේ උසෙන්වත්, එයාගේ ගුණයෙන්වත්, එයා ඉන්න විදියෙන්වත් කෙනෙක් ගැන පහදින්න එපා. එයා කියන ධර්මය අහන්න. අන්නේ ධර්මයට පහදින්න. පුද්ගල ප්‍රසාදයට පත් වුණොත් එයින් ලැබෙන්නේ අනිෂ්ට විපාකයක්මයි. ධර්මයට පහදින්න. පහදිය යුතුයම නම් මේ ධර්මය අපිට මේ තරංකල් ඉතුරු කර කර දෙන, මේ තරංකල් රැකලා දෙන සංඝයාට පහදින්න. නැතුව ඒක ඇතුළේ ඉන්න එක පුද්ගලයෙක්ට පහදින්න යන්න එපා. ඒක ලොකු අපරාධයක්. අපි හැමදාම කියන කතාවක්. මගේ රත්තරන් පිංගුතුනි, ඕගොල්ලෝ මේ මට පහදින්න එන්න එපා. ඕගොල්ලෝ පහදින්න මේ සංඝයාට. මම සංඝයා නියෝජනය කරන කුලකයක්. ඒ කුලකේ ඇතුළේ සංඝයාට පහදුනොත් තමයි මේ ශාසනය පවතින්නේ. මේ පුද්ගලිකව තම තමන් එක එක චැනල් වල බණ කියලා රාමුවක් හදාගෙන, දායකයෝ ටිකක් හදාගෙන, ඒ දායකයෝ හොරතල් කර කර එළියට යන්නත් ගියාට කමක් නැද්ද? ඇතුළට එන්නත් ආවට කමක් නැද්ද? මොනාරි කතා කරන්නත් කරාට කමක් නැද්ද? රටකට යන්නත් ගියාට කමක් නැද්ද? මේ දායකයෝ මැත්තේ වැටිලා කොටුවක් හදාගෙන, ඒ කොටුව ඇතුළේ සම්පූ අරය කොයි දෙය ඉතාලියේ, මෙයා ඇමරිකාවේ, ඉනිස ඇමරිකාවේ දායකයෝ තරහ වෙයි, ඉතාලියේ දායකයෝ තරහ වෙයි, මේවට හිතලා දායකයෝ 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 මේ උන්දලගේ මැත්තේම වැටිලා පරපටි බද්ධාමේ ජීවිකාති. ඒක ඇත්ත. අනුන් නිසා යැපෙන්නේ. හැබැයි අනුන් මැත්තේ වැටෙන්න ඕනේ. අනුන් නිසා යැපුණට කමක් නැහැ. අනුන් මැත්තේ වැටෙන්න ඕනේ. අද මේව අඳුරගත්තේ නැති නිසා ස්වාමීන් වහන්සේලා සමහරක් විට මෙන්න මේ දායකයෝ පිරිස් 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 කඩාගෙන, දායකයෝ පිරිස් පිරිස් රඳවගෙන ඒ දායකයන්ගේ වචනවලට නැමි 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 ඉන්නවා. දායකයෝ කැඩේ කියලා පුදුම බයක් තියෙන්නේ. දායකයෝ බිඳෙයි, දායකයෝ කැඩේ කියලා පුදුම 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 බයකින් ජීවත් වෙන්නේ. රේස් එකක්. හැබැයි දායකයෝ දැන් මේක දන්නවා. දායකයෝත් මොකද කරන්නේ? උඹලා පිනට බත් කණු උන්නේ කියලා ඕකනි කියන්න පුළුවන් ලේසිම එක උනේ. ඒ නිසා අපි ආයි දානි දෙන්නේ නැහැ. අපි කියන විදිහට හිටියේ නැත්තම් කියලා හාමුදුරුවන් අල්ලේ තියාගෙන නටවනෝ. අන්න බලන්න. සාසනය හරියට අඳුරගත්තේ නැතුව තම තමන්ගේ සම්ප්‍රදායන් මේන්ටේන් කර කර ඉන්නවා කියලා කියන්නේ නිර්වාණය කියන එක නැතුව නිකම්ම මේ සසුනේ අතරමං වෙලා ඉන්න වෙනවා කියන එකයි. එනිසා පිංගතුනි, මේ හැම දෙයකටම වඩා වටින්නේ ප්‍රතිපත්තිය. ප්‍රතිපත්තිමේ වශයෙන් වෙන වෙනස, ඒක ගැන වචන කරන්න වචන නෑ පිංගතුනි. ඒක ඔබට අත්දකින්න පුළුවන් වෙන්නේ ඒ හැඟීම් ඉපදුනාට පස්සේයි මගේ පිංගතුනි. අන්නේ ප්‍රතිපත්තිට අදාළ කරන පිළිවෙත පිරුවට පස්සේ තමයි ඕගලන්ට ඒක දකින්න පුළුවන්කම ලැබෙන්නේ. එතකන් ඕගලන්ට ඒක දකින්න පුළුවන්කම ලැබෙන්නේ නෑ. ඒකයි බුදුරජාණන් වහන්සේ බ්‍රහ්මජාල සූත්‍රයේදී කියන්නේ මහණෙනි, සීල සමාධි ප්‍රඥා කියලා මේ ශාසනේ තුනක් පේනවා. හැබැයි මිනිස්සුන්ට පේන්නේ සීලය විතරයි. මිනිස්සු අපේ ගුණ වර්ණනා කරොත් වර්ණනා කරන්න ඒගොල්ලන්ට පුළුවන්, අනේ උන්වහන්සේ සිල්වත්, අනේ උන්වහන්සේ ගුණවත්, අනේ උන්වහන්සේගේ හරි දේශනා පැහැදිලි. ඔන්න ඔහොම. හැබැයි පිංගුතුනි, සමාධි ඔයාලා දන්නවද? ඔයගලන්ට කතා කරන හාමුදුරුවෝ කොයි ධානිය පරිහරණය කරනවද කියලා අපි දන්නේ නැහැ. කොයි විදර්ශනා ඥානිය පරිහරණය කරනවද කියන අපි දන්නේ නැහැ. මගේ පිංගතුල නිකන් හිතන්න, මෙන්න මේ ප්‍රතිපත්තියට පැහැදීම කියන එක ඇතුලේ සමාධිය කියන එක අපිට දකින්න බෑනම්, ප්‍රඥාව කියන එක අපිට දකින්න බෑනම්, අන්නේ සමාධිය ප්‍රඥාවයි කියන එක ගෙස්ට් කරන්න. ගෙස්ට් කරාම අඩුම තරමින් ඔබට හිතා ගන්න පුළුවන් කමක් ලැබෙයි මේ ස්වාමීන් වහන්සේලා මේ විපස්සනා ඥාන කොයි තරම් වඩපුතුමුද, මේ වාගේ අස්සේ කොයි තරම් ගියපුතුමුද. අද දවසේ මේ මොකක්ද එහෙනම් කරන්නේ? මේ අපිටත් මේ සැනසීම දෙන්න උන්වහන්සේලා මේකට මහන්සි වෙන මහන්සිවිල්ල. මෙන්න මේ විදියයි කියලා හිතන්න පුළුවන් ප්‍රතිපත්තියට පැහැදීමක් පිඟුතුනි ඔයගොල්ලෝ ගාව අද ඇති වෙන්නේ නැහැ සමහරක් විට. මේ ඇත්ත. සමහරු අපි බණ කියන්නේ විල මිනිස්සුන්ට නිවෙන්න පාර පෙන්නද්දි සමහරු අපිට උපදෙස් දෙන්නත් වෙනවා. අපිට ඉතින් hina යනවා පිඟුතුනි. මේ පංචශීලය රැකගන්න බැරි, ඉන්ද්‍රිය සංවරය නැති, වේලක් දෙකක් නොකා ඉන්න බැරි අය මේ ධර්මය කියවලා එක වේලෙන් දාන්න ටික බඩගින්න ඉඳලා වළඳලා බොහොම අමාරුවෙන් පිණ්ඩපාත කරගෙන ගිහිල්ලා ඇවිල්ලා ලස්සන්ට පිළිවෙත් පුරන ධර්ම මාර්ගයේ පැය දෙක තුනක් භාවනා කරන හාමුදුරුවන් වැඩන්නේ නැහැ කියලා හාමුදුරුවන්ට උපදෙස් දෙන්නිනවා සමහරක් වෙලාවට. මෙහෙම කරන්න එපා, අරම කරන්න එපා, අර ටික කරන්න, මේ ටික කර. පව්නේ පිංගුතුනි, වෙන මොනා කියන්නේ? පව් ඉතින්. පිංගුතුනි, මේ මෝඩ පැහැදීමට යන්න එපා. මගේ පිංගතුල මේ ශාසනයේ තියෙන ප්‍රතිපත්තියකින් උත්තරීතර තැනට පහදින්න. බලන්න මේ ලෞතර බුදුරජාණන් වහන්සේ පිරිනිවන් පාන්න ගිහිල්ලත් මිනිස්සුන්ට කොයි තරම් අනුකම්පාවෙන් අනේ මහන්නේ මම ජීවිතුන් අතර ඉදදි මහන්න තියෙන එකක් අහන්න, මම මැරුණට පස්සේ පස්සට ඇවිදි වෙන්න එපා, අනේ ස්වාමීන් වහන්සේකින් අපිට මේක අහන්න බැරි වුණා,
අනේ අපිට දා මේක අහන්න තිබ්බේ කියලා. ඇයි මේ ප්‍රතිපත්තියට පැහැදී මතයර ගත්ත තැන එතනින් එහාට යන්නේ පිංගුතුනි පල්ලමකට. එතනින් එහාට කවදාවත් එයාට උඩට යන්න පුළුවන් කමක් නැහැ. එයාට වැටෙන්න වෙන්නේ පිරිහෙන පැත්තට. ඉනිසා අන්නේ පිරිහීමට නොයා සසුනේ ප්‍රතිෂ්ඨාවක් ලබා ගැනීමට අවශ්‍ය නම් මගේ දෙන අපේ සිවුරු පොටවල් වල එල්ලිලා හිටියත් වැඩක් නැහැ. මගේ සිවුරු පොට පසකින් තබන්න සැරියුත් මහරහතන් වහන්සේගේ සිවුරු පොටෙන් එල්ලිලා හිටියත් වැඩක් නැහැ. සැරියුත් මහරහතන් වහන්සේවත් පසකින් තබන්න පසේ බුදුවරුන්ගේ සිවුරු පොටවල් වලින් එල්ලිලා හිටියත් වැඩක් නැහැ. පිංගුතුනි ලෞතුරා බුදුවරයෙක්ගේ සිවුරු පොට කෙල්ලිලා හිටියත් ඔතනින් එහාට දෙයක් ඕගලන්ට කරන්න ඉතුරු වෙන්නේ නැහැ. හැබැයි ධර්මය දන්නවන් නම් විනය දන්නවන් නම් ප්‍රතිපත්තිය කුමක්ද කියන එක දන්නවන් නම් අන්න ඒ වගේ මනසක් කවදාවත් පිංගුතුනි මේ ලෝකෙ හෙල්ලෙන්නේ. අද සමහරු ප්‍රතිපත්තිමය වශයෙන් තාම හීන භාවයට පත් වෙද්දී උන්නහගන්න පත් වෙද්දී මේ ලෝකයේ ඉන්න ඇතම් දෘෂ්ටි මතධාරීන් ටික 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 ආයි ඉස්මතු වෙන බවක් පේන්න පටන් ගන්නවා. ඇයි ප්‍රතිපත්තිය බාල විද්‍ය අර දුෂ්ප්‍රඥ ශ්‍රමණ වේශධාරීනුත් කියනවා අනේ මොන ඕව පිළිවෙත් පුරන්නද භාවනා කරලා කවුද නිවන් ගියේ, මේ තියෙන එකම භාවනාව සමහරු කියන වම්බටු ගලෝන එක තමයි. එක එක්කෙනා එක එකේව මනසට දාගෙන මගේ රත්තරම් පිඟුතුනි ඒ මනසත් එක්ක කරන්න තියෙන මේ ගනුදෙනුව හරියට කරන්න නැතුව මනස පල්ලෙහාට දාගන්න කඩාගන්න පැත්තර තමයි යොමු කරගන්නේ. මගේ පිංගුතල මේ බණ ටික අහන් ඉන්නවනේ. පිංගුතල දැන් හිතට තට්ටුවක් දාලා අහන්න ස්වාමීනි, අපි සත්‍යවාදීව ප්‍රතිපත්තිය පුරමින් ආධ්‍යාත්මී පිරිසිදු කරගෙන ප්‍රතිපත්තිමේ වශයෙන් බුදුන් පිදිය යුතුයි කියු ශාසනේ ප්‍රතිපත්තියෙන් බුදුන් පුදනවද? එහෙම නැත්නම් එහෙන් මෙහෙන් කෑල්ලක් අල්ලන් සිවුරක් පටක් අල්ලන් හාමුදුරුව කෙනෙක් දෙන්නෙක් අල්ලන් පන්සලක් දෙකක් අල්ලන් ඔයේ පින්කම් සංවිධානය කර කර ඔයේ ආතප්පාතක් නැතුව දකින දකින කෙනාට තමන්ට නගලපෙන කෙනාට බැන බැන යනවද කියලා හොඳට හිතන්න. අන්න හිතනකොට ඔබට පළවෙනි පිළිතුර නම් ඔබේ හිත උත්තරේ විදිහට දුන්නේ සාදු සාදු පිංගතුනි අපිත් සාදු කියනවා, උතුමොත් සාදු කියනවා, දෙවිවරුත් සාදු කියනවා. මට විශ්වාසයි බුදුන් මෙලව වැඩ හිටියා නම් නැවත වාරයක් අත් දෙක නල්ලට අරන් සාදු සාදු කියාවි ඔබේ හිසත ගාලා හො. හැබැයි ඔබට එන්නේ දෙවෙනි පිළිතුර නම් බුදුරජාණන් වහන්සේ ඔබට දෙන උත්තරය අන්න කියනවා. බුදුරජාණන් වහන්සේ අවසානයේදී මේ පිරිනිවන් පාන්න කියලා කියනවා, මහණෙනි මාන ඔබට මේ අවසාන වශයෙන් උත් කියමි. ඔගොල්ලෝ අහලා තියෙනවනේ හන්ද දානි බික්කවේ ආමන්ත්‍යාමීවෝ වය ධම්මා සංකාර අපමාදේන සම්පාදේත අයං තථාගතස්ස පච්චිමා වාචා. ලෞතර බුදුන්ගේ අන්තිම වචනේ පිටින්ගත්නේ කෝලං කර කර ඉන්න එපා, අප්‍රමාදී වන්න, ප්‍රතිපත්තිය පුරන්න, භාවනාවක් කරන්න, යථාර්ථය අවබෝධ කරගන්න. එයින්ම පමණයි සැනසීම ලැබෙන්නේ. එයින් තොර ඔබට ලැබෙන සැනසීමක් ගැන නම් මට පේන්නවත් නැහැ කියන එක පිඟුතුල හොඳට මතක තියාගන්න. සැනසීම කියලා දෙයක් මේ සසුනින් ලැබෙනවා නම් මේ සිවුරු අතරේ පෙරලිලා හිටියත් ඒ සැනසීම ලැබෙන්නේ නැහැ. සිවුරු අතරේ එතිලා හිටියත් ඒ සැනසීම ලැබෙන්නේ නැහැ. හිස බාල සිවුරු 1000කින් වැහුවත් ඒ සැනසීම ලැබෙන්නේ නැහැ. ලෞතුරා බුදුරජාණන් වහන්සේ පොරවන් හිටිය සිවුරක් ගෙනල් ඔබට පෙරෙව්වත් මේ සැනසීම එහෙම ලබන්න පුළුවන් එකක් නෙමෙයි. ආධ්‍යාත්මික පිරිසුදු භාවය කියන්නේ බාහිරින් ආලේප කරන්න පුළුවන් ආරෝපණයක් නෙමෙයි. ඒක ආධ්‍යාත්මය පිරිසුදු කරගෙන පදවා ගන්න ඕනි දෙයක්. ඒ නිසා අප්‍රමාදී වෙන්න, ධීරවන්ත වෙන්න. ඔබ යන්න තියෙන භයානක සසරකට මේ කැරකෙන සංසාර චක්‍රය එච්චර හොඳ එකක් නෙමෙයි. මේ සංසාර චක්‍රයේ සම්පූර්ණයෙන් අපිට වැඩිපුර අසාධාරණ විදියට තමයි මේක පිළිටලා තියෙන්නේ. මේ අසාධාරණ සිස්ටම් එකේ හිර වෙලා හැමදාම දුක් විඳිනවද, මේ අසාධාරණ සිස්ටම් එකෙන් ගැලවිලා මේ ගෝරතර සසරෙන් නික්මෙනවද කියන එක හරියට කල්පනා කරන්ඩ. එහෙම කල්පනා නොකරොත් මගේ පිංගුතුලට කවදාවත්ම මේ සසරෙන් ඉතරවන්නට පුළුවන්කමක් ලැබෙන්නේ නෑමයි. මතක තියාගන්න ලෞතර බුදුන්ගේ සෙවණ හිටියත් ලැබෙන්නේ. ඒ නිසා පිංගුතුනි මට මේ දේශනාවෙන් ඔබට කියන්න උවමනා වුණේ කරුණා කරලා ප්‍රතිපත්තිය යෙදෙන්න, ප්‍රතිපත්තිය පූර්ණේ කරන්න ගන්න. මේ එක එක්කෙනාට ඇඟිල්ල දික් කර කර ඉන්නේ බුදුන් කියපු ධර්මයේ හැසිරෙන්න ගන්න. ප්‍රශ්නයක් වෙච්ච ගමන් ඇඟිල්ල පිරිතක් කියන්න නෙමෙයි, ඒ පිරිත ඇතුලේ තියෙන අර්ථය කුමක්ද කියන එක කල්පනා කරන්න පටන් ගන්න. ප්‍රශ්නයක් වෙච්ච ගමන් ඇඟිල්ල පිරිත් නූලක් ගැට ගහ ගන්න නෙමෙයි,
ලෞතර බුදුරජාන් වහන්සේ ඒ වගේ ප්‍රශ්න වලට දීලා තියෙන පිළිතුර මොකක්ද කියනක හොයන්න පටන් ගන්න. විභාගයක් දවසට දුවගෙන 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 ගිහිල්ලා පිරිත් පැන් එකක් බොන එක නෙමෙයි බුද්ධ ශාසනය. තාමත් එවැනි මෝඩ සාම්ප්‍රදායික අදහස් වලින් නම් ඉන්නේ මතක තියාගන්න. ඕගොල්ලෝ ඇමවල් ඕගොල්ලෝ වගේ පණුවන්ව බිලීප් කකුවල ගහලා ගොදුරු අල්ල ගන්න ඕන තරම් මාළුකාරයන් නැත්නම් මම මේ මාළුකාරයන් කියලා වරදි වචන නැන්නේ මේක. දීවර වෘතයේ යෙදෙනයි වගේ ඕගලන්ව ඇමට ගහලා බිලී බා ගන්න බලා ගන්න බිලී කරුවන් ඕන තරම් මේ ලෝකෙ ඉන්නවා. සමහර විට මේ වෙලාවෙත් ඔබ පණුවෙක් වෙලා කාගේ හරි බිලී කොක්කක බිලී පිත්ත කැමිනිලා ඇති. ඔබේ හිතට වේදනයි නම් මේ වෙලාවේ ඔබේ හිත සුවපත් නැත්නම් පින්නදි මේ වෙලාවේ මගේ හිත සුවපත්. මේ දේශනා කරන වෙලාවේ මම කාගේවත් බිලී පිත්ත කැමිනිලා ඉන්න කෙනෙක් නෙමෙයි. මම සුවපත්. මේක කියනකොට මට මගේ ආත්මීය ප්‍රත්‍යවේක්ෂාවක් වෙනවා. ධම්මවිජය නුඹ මේ ප්‍රතිපත්තිමේ සාසනය හැසිරෙමින්ද මේක කියන්නේ? නුඹ මේ ප්‍රතිපත්තිමේ සුවය විඳිමින්ද මේක කියන්නේ? ඒ ආධ්‍යාත්මික සුවය නුඹ විඳිනවද? අන්නේ ආත්ම ප්‍රත්‍යවේක්ෂාව අපිට තියෙනවා. පිටුතුරින් ඔබට ආත්ම ප්‍රත්‍යවේක්ෂාව නැත්නම් ඔබට තියෙන වේදනාවක් නම් ඔය වේදනාව වෙන මොකක්වත් නෙමෙයි. ඔබ කාගේ හරි යමක් බවට පත් වෙලා කාගේ හරි බිලිපිටක ඇමිනිච්ච වේදනාව තමයි ඔබට වෙ තියෙන්නේ. ඒ නිසා ප්‍රතිපත්ති සාසනය පුරලා අවබෝධ කරගන්න තියෙන ධර්මීය පිටුතුනි නිකං බාහිර ආටෝපයන් වලට යට වෙලා පාවල දෙන්නේ නැතුව ප්‍රතිපත්තිමය වශයෙන් අවබෝධ කරගන්න ඔබට මේ දේශනාව ඒකාන්ත පාරමිතාවක් හේතුවක් වේවා කියලා ප්‍රාර්ථනා කරමින් අදට දේශනාව අවසන් කරනවා. පින්වත්නි අද දවසේ මේ උතුම් පින්කම මේ ආකාරයෙන් සිද්ධ කරගන්නට යෙදුණු පින්තුන් නම් සේපත් කළ ආකාරයට නමින් මියගිය ඥාතීන් පින් අනුමෝදන් වෙන්න කැමැත්තෙන් ඉන්නවා නම් ඒ සියලු දෙනාම මේ පින් අනුමෝදන් කරගෙන සංසාර ජීවිතය සුවපත් කරගනිත්වා ඉක්මන් භවයකම තුම් චතුරාරි සත්‍ය ධර්මය අවබෝධ කරගෙන උතුම් නිවනින් සෝසෙම නිවිල යන්නට මේ කුසල් පාරමී වේවා පාරමී ශක්තියක් වේවා පාරමී දම් පිරේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම අද දවසේ මේ දේශනාවට දායකත්වය දැක්වූ සියලු දෙනාම ප්‍රාර්ථනීය බෝධියකින් සසර දුක් කෙලවර කොට ලබන උතුම් නිර්වාණීය සුවසේම ළඟා කර ගන්නට මේ කුසල් පාරමිතාවක් කරගනිත්වා උතුම් නිවනින් දිවේවා කියලා සාදු කියලා ප්‍රාර්ථනා කරන්න. සියලු දෙවියෝ මේ පින් අනුමෝදන් කරගෙන දෙව්ලොව සැනසෙත්වා. දෙවියන්ද පතන බෝධියකින් උතුම් නිවනින් සුවසේම නිවේවා කියලා සාදු කියලා ප්‍රාර්ථනාවක් ඇති කරගෙන දේශනාව අවසන් කරමු. ඔබ සියලු දෙනාට සම්මා සම්බුදු සරණයි. ආකාසට්ටා ච භුම්මට්ටා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්칸තු සාසනං. ආකාසට්ටා ච භුම්මට්ටා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්칸තු දේශනං. ආකාසට්ටා ච භුම්මට්ටා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්칸තු මං පරන්ති. හැම දිනක්ම සම්මා සම්බුදු සරණයි. අද දවසේ ලක්හඬ සිත නිවන බුදුබණ සුමధుර ධර්මානුශාසනාව සඳහා අපි ඊ타මත්ම ගෞරවයෙන් ඇරයුම් කොට මේ ධර්ම මණ්ඩපයේ වෙත වැඩම කරපා ගන්නට යෙදුනේ තමුත්තේකම ඔරුකලයාය සුජාත පුත්‍ර ජාත්‍යන්තර විපස්සනා භාවනා මධ්‍යස්ථානාධිපති අභිධර්ම විශාරද ත්‍රිපිටකාචාර්ය කම්මဋ්ඨානාචාර්ය පූජ්‍යපාද කිරුලපන ධම්මවිචය ස්වාමීන් වහන්සේ. අපේ හාමුදුරුවනේ ඔබ වහන්සේ සිදු කරන ආගමික ශාසනික ධර්ම ප්‍රචාරක කටයුතු තව තවත් සිදු කරන්නට ත්‍රිවිධ රත්නයේ ආශිර්වාදයෙන්ම ලැබේවායි අපි සාදු සිත පෙරදරිව ප්‍රාර්ථනා කරමු. අවසරයි අපේ හාමුදුරුවනේ. ධර්ම ශ්‍රවණය කළ ඔබටත් සංසාර ගමන කෙලවර උතුම් වූ අමා මහ නිර්වාණ සුවය සාක්ෂාත් කර ගැනීම සඳහා චතුරාර්ය සත්‍ය අවබෝධය පිණිස මේ ධර්ම දානමය පින්කම මේ ධර්ම ශ්‍රවණය හේතු වාසනා වේවායි අපි සාදු නාදයක් පවත්වා ප්‍රාර්ථනා කරමු. ඒ ප්‍රාර්ථනාවත් සමගින් සදහැවතුනි ධර්මදේශනාව හමාර කරමින් සමුගන්නවා. 07-06-366-166 දුරකථන අංකයට කතා කිරීමෙන් හෝ කෙටි පණිවිඩයක් යොමු කිරීමෙන් ඔබටත් හැකියාව තිබෙනවා ලක්හඬ සිත නිවන බුදුබණ සුමధుර ධර්මානුශාසනාවන්හි දායකත්වයේ ගෙන කටයුතු කරන්නට.
එවෙනුවෙන් ඔබට පිං සිත් පහළ වේවා. සියලු දෙනාටම සම්මා සම්බුදු සරණයි.